ఉన్న బాయ్స్ అబే గేమింగ్ రూమ్ ఛానల్ లేక ప్రశ్న కింద ఏ ఛానల్ లేక వీడియో దాండు వెన్న యాలోని మగ యాలు హమమ అబే అలుద్మ ఛానల్ లేక గేమింగ్ హౌస్ ఛానల్ లేక సబ్స్క్రైబ్ కల సపోర్ట్ యాద్ దెన్న ఉన్న యాలోని అలుద్మ వీడియో ఎక దాలా తినో దమ్మ గిల్ల బలన్న మే వీడియో ఎక కామెంట్ బాక్స్ ఎక మమ్ మే వీడియో ఎక లింక్ ఎక పిన్ కల్ల ఎతి మగ యాలు హమమ గిల్ల మే వీడియో ఎక బల్ల ఛానల్ లేక అనివార్యం సబ్స్క్రైబ్ కరన్న మే ఛానల్ లేక సబ్స్క్రైబర్స్ ల 10000 ఉనగమ मैं चैनल लेकिन हमें आलू इटा भी गिफ्ट देने बाला प्रोत्साहित है ना फोन कार्ड तब तब गिफ्ट देने बाला प्रोत्साहित है ना एक इंदा मगे आलू हम भी इल्ला चैनल लेके सब्सक्राइब कर ला लोगो सपोर्ट टैक कोनी अपे कार्टून रूम में की इन्ने यालों के लोग में लोगो सपोर्ट टैक कोनी मैं चैनल लेके गुड़ा दागन्दे कुरा वार मनोहरी गेम दिए ना दे ओ यालों ने සඳුරා කිව්ව විදියටම මේ channel එකට support එකක් දෙන්න අපේ cartoon room එකේ video බලන යාළුවා හැමෝම ගිහිල්ලා මේ channel එක සටසට ගාලා subscribe කරලා 10000 දැන support එක දෙන්න අනිවාර්යෙන්ම ඕනි යාළුවනේ support එක එහෙනම් මේ video එක අනිවාර්යෙන් බලන්න පල්ලා සඳුරා කිව්ව විදියටම comment box එකේ මේ video එකේ link එක pin කරලා ඇති එකෙන් ගිහිල්ලා video එක බලලා comment එකක් දාන්න ඒ විතරක් නෙවෙයි අපේ gaming house අලුත්ම channel එක subscribe කරන්න subscribers ලා 10000 දැන support එක අනිවාර්යෙන් දෙන්න එතකොට සඳුරා කිව්වා වගේම मगे कार्टून रूम में जिन आलू हैमोट में गिफ्ट दे ये ना अपने दायियां अपने अपने दिन नगे आलू में कताव बनाने अडो सांदुरा सिरावटो मेसी ने का एक्टर दबा अडो ये गिद्धरे पिरेंट में साली दिए ना दबा ओह ओह बां ओए गिद्धरे पिरेंट में साली दिए ने ओए गिद्धरे बित्ती हादरा दिए ने साली वाली एक बां कोहिंदा भी ओए गिद्धरे होया करने උඹ දන්න පොරක් නැද්ද ඔය ගෙදර හොයාගන්න බං මේ ගෙදර තියෙන තැන අනිවාර්යෙන් දන්න ඇති අපේ උක්කුන් සීයා යමංගෝ අපේ උක්කුන් සීයා හම්බෙලා අපි මේ ගැන විස්තර අහමු මේ කේස් එක අපි දෙන්න විතරයි දන්නේ හරිද වෙන කාටවත් කියන්න බෑ උඹලගේ උක්කුන් සීයාටවත් කියන්න බෑ ඇයි කියලා හෙවොත් කියපන් උඹගේ අර මේ YouTube channel එකේ FB page එකේ වීඩියෝ එකක් කරන්න යන්න කියපන් ඒ බලවුවට පරණ හින්දා එහෙම කියපන් ඈ මේ एक ने वे बा अभी साली वाले टा त्वणा ओए मेरुना मनुष्य आरे साधारण किस्त करने लोने बा ये वितरक ने वे आरा हिंसे का मेरुना ज्ञान उधरो ये उक्कोन अभी साधारण किस्त करने लोने बा बालापंग वारो उपुल के ने तिरिसनाई होगे सेट्टे के उम्मी अमु अमु ये बा बालापंग को मिनी से पुच्छला मरला दीन ने बा ओए वागे उन्दे यहाँ तिंग इन्दे दिन नो देने मैं मगर मु हरि दे अभी ये गिदेट्टे अद्दी उम्मगे कैमरा सेट्टे का तेरा यमा ඊට පස්සේ ඔය ෆයිල් ටික හොයාගෙන අපි එතනම වීඩියෝ එකක් කරලා මුංගේ ඇත්ත මුළු රටටම පෙන්නන්න උඹගේ FB page එකේ YouTube එකේ ඉදාමු. එතකොට ඔක්කොම බලනවනේ බා. එතකොට හරිනේ. හරි හරි. අවුලක් නැහැ එහෙම කරමු. මගේ කොහොමද channel දෙකේම දාන්න බං ඔය වගේ වීඩියෝනේ බා. මර්ඩර් කේස් හොර හොර වංචා අනම්මනම් තියෙන දාන්නේ. එතකොට ඉතින් ඊළ නිලධාරින්ටත් මේ කේස් එක ගිහිල්ලා උන් හොයන්න පටන් ගයි. උපුල් කියන්නේ මොකද්ද කියලා. එතකොට ඉතින් උපුල් කියන එක නිකන් ඉවරයි. ඒ මේ බලපංකො මේකේ තියෙන වීඩියෝස් බං. බලපංකො සික් මුන්නම් මිනිස්සු නෙවෙයි බං. පව් බං මේ මිනිස්සු බලපංකො මූ කරන අපරාධ. සඳුනා යමංකො ඩබල් එකේ උකුන් සිය හම්බෙන්න. උකුන් සිය හම්බෙලා මේ ගෙදර දින්න ගොහෙද කියලා පොරගෙන් අහමු. හැමදාමත් මල් පිරුණුවේ ඈත ගස දුක දන්නවති. කවදාවත් නොකී කතාවක කෙලවරේ මම ඉන්නවති දමාගිය තුත්තිරි මල් මිට පියාගෙන ඉන්නවද තව අනේ අප්පෝ දෙවියනේ ආ උකුල්සියේ මොකද ඉතින් කරන්නේ හපත බොල මේ අපේ කුර පොත්තා නොවැ मुको पुते हादिसियम में पत्ते माय मगे आलवाई आवे मैं उक्कुंसिया के लकू दवा किल्ले गन्ने उक्कुंसिया इति मैं पलात्तले पिटे पलात्तले दिए ने हम दिया क्या ने मीटिंग होने टे आदिया ने कल्ले दिए ने मैं अभी फोटो एक आप पेन्ने ना एक इधर दिए ना तेरा पिटे फोटा बाला किया ने पुलवाने को कोलो पेन्ना हमको बालंड मामा दाना तनक नंग उबलाटे किया ना को पेन्ना हमको मैंने मैं तेरे सीए मैंने मैं किधर समय उन्नो ये फोटो देखे इतना ही सीए दिए ने हाँ मैं गिरा कंधा वाला हुआ पुते मैं गिरा कंधा वाला हुआ माकटे उमला मैं वाला हुआ टेन ने मैं वाला हुए विशाल राज कंधक संगे विला दिए ने वा
එවිතරක් නෙවෙයි මහා බලගතු අමනුෂ්‍ය ආත්මත් මේ බලව්වේ ඉන්නවා මේ බලව්ව ගැන හරියටම කිව්වොත් මේක හොල්මන් ගුහාවක් දරුවනේ මේක හොල්මන් ගුහාවක් උඹලා මේකට නොයා ඉන්න තරමටයි හොඳ මම නම් කියන්නේ උඹලා මේකට යනවා නම් ආරක්ෂාවක් කරගෙනම තමයි යන්න ඕනි එහෙම නොගියොත් උඹලගේ ජීවිතවලට වෙන දේ උඹලටවත් හිතා ගන්න බැරි වෙයි දරුවනේ උඹලටවත් හිතා ගන්න බැරි වෙයි ඈ මොකක් කුකුල්සි අනේ ඒ බලව හොල්මන් ඉන්නවද අප්පෝ සඳුන එහෙනම් යන්න ඕනේ නෑ බං අඩ අපිට දැම්ම මැරෙන්න බෑ බං සීයේ සීයා කිවනේ දේ බලවට ආරක්ෂාවක් අපි යනවනම් ආරක්ෂාවක් කරගෙන ගියොත් අපිට කිසි අවුලක් වෙන්නේ නැහැ කියලා. අපි කොහමද සීයේ ආරක්ෂාව කරගන්නේ? පුතේ මට උඹලට ඒ ආරක්ෂාව කරලා දෙන්න පුළුවන්. හැබැයි උඹලා එක දෙයක් හොඳට මතක තියාගන්න ඕනි. උඹලා එළවෙයේ වලව්වට යන්න ඕනි. මේ එළබෙන පුර පසළොස්සක පොය දවසේ අන්න ඒ පොය දවසට ගියොත් ඒකේ ඉන්න මහා බලගත්ු ආත්මවල තියෙන බලය අඩු වෙනවා. ඒක හින්දා උඹලා යන්න ඕනි ඒ පුරපසලොස්සක පොය දවසට ඒත් පුතේ උඹලා හරියටම රෑ 10 වෙද්දි වලව්වට ඇතුළු වෙලා උඹලා කරන වැඩේ කරගෙන පාන්දර 2 වෙද්දි හරියටම වලව්වෙන් එළියට එන්න ඕනි උඹලා දෙක පව් වෙලා එළියට ආවොත් උඹලාට කරපු ඒ ආරක්ෂාවේ බලේ බිඳලා උඹලගේ ජීවිත විනාශ වෙනවා පුතේ ඒක හින්දා මම කිව්ව වෙලාව හොඳට මතක තියාගනින්ලා රෑ 10ට වලව්ව ඇතුළට ගිහිල්ලා පාන්දර 2ට නැවතත් උඹලා එළියට එන්න ඕනි තේරුණාද උඹලගේ අවශ්‍ය වැඩ කටයුතු ටික කරගෙන එහෙනම් වරෙල්ලා මම උඹලට ආරක්ෂාව කරලා දෙන්නම් අප්පට සිරි වෙනවා කොල්ලට සොරි වෙනවා කිවලු අප්පෝ සීයේ මට මේ දැනුත් බයෙන් ඉඳ බරු ඉන්නේ සඳුනා ඒ යන්න ඕනේ නෑ බං මම නම් කියන්නේ අනේ මට බයයි බං සීයේ එතකොට ඔය ගිරාකන්ද වලව්ව හරියටම තියෙන කොයි පැත්තට වෙන්නද සීයේ අපි ඒක තියෙන දණ කරියට දන්නේ පුතේ මේ පළාතේ කෙළවරට වෙන්න වැඩිය මිනිසු ගැවසෙන්නේ නැති අත්තරලා දාපු සෙඩ් එකක් තියනවා නේද උඹලත් ඒක දැකලා ඇති ඒ සෙඩ් එක පවු කරලා ඉස්සරහට යද්දි තියනවා තුම්මං හන්දියක් තුම්මං හන්දිය පවු කරලා වම් පැත්තට යද්දි මහා විශාල මාර්ගයක් තියනවා ඒ ගහ පවු කරලා ඉස්සරහට යද්දි ආය දකුණු පැත්තට පුංචි ගුරුපාරක් තියනවා ඒ පාරේ යන්න පුළුවන් මෝටර් බයිසිකල් වලට විතරයි අන්න ඒ පාරට දාපු ගමන් උඹලට අර වලව්ව පෙනෙයි ඒක දැන් හොඳටම ගරා වැටිලා ඇත්තේ උඹලා යනවා නම් බොහොම ප්‍රවේශමෙන් ආ උකුන්සි මං ඒ සෙඩ් එක දැකලා තියෙනවා මං ඒ සෙඩ් එක දැකලා තියෙනවා ඒත් ඉතින් මාර්ගහත් අපිට හොයාගන්න පුළුවන් වෙයි නේද කුරා අපි කොහොමත් යන්නේ බයික් එකේනේ ඒකින්ද කේස් එකක් වෙන්නේ නැති වෙයි උකුල්සියේ එහෙනම් අපිට අර ආරක්ෂාව කරලා දෙන්නකෝ එතකොට අපිට මේ මේ කුරගේ අර channel එකේ වැඩේත් කරගෙන එන්න පුළුවන් හරි වරෙල්ලා දරුවනේ මං උඹලට ආරක්ෂාව කරලා දෙන්න හැබැයි මං දාන යන්තරේ උඹලා මොනවා වුණත් ගලවන්න එපා මේ අන්තරෙන් තමයි උඹලගේ ජීවිතේ ආරක්ෂා වෙලා තියෙන්නේ ඒක උඹලා හොඳට මතක තියාගන්න ඕනේ දරුවනේ දැන් වරෙල්ලා දෙන්නම කුරා පුතේ බයනොවි දහම් මේ අන්තරේ දැම්මට පස්සේ ඔය හොල්මන් වලට උඹලට මොකුත් කරන්න බෑ උඹලාව බය කරයි ඒත් උඹලගේ ඇඟට කිසිම හේරීමක් උණ්ඩ කරන්න බෑ වරෙල්ලා දරුවනේ නෑ උකුන්සියේ ඉතින් අප හොල්මන් වල කිව්වම ගමන් බය දෙනවනේ අප්පා ඒකයි මං කිව්වේ හරි හරි ඔයාගේ ආරක්ෂාව කරලා දෙන්නකෝ බලපම් බර රාජුවා උඹලා මේ වැඩේ කරන්නෙම නෑනේ බං හරියට මට දැන් මේක එපා වෙලා තියෙන්නේ කොහෙන් හරි අර පෙන්නේ කොහා ගනි ඒක වෙන එකෙක්ගේ අතර ගියොත් අපි කරපු සේරම වැඩේ ඉවරයි බං උපුල්ලොක්කා අපි මේ දවස් ටිකේම ෆුල් ඉතින් වැඩේට බැහැලා ඉන්නේ අපි හොයනවා අප්පා හොයනවා ඔන්න රාජු
උඹලට මං ඉතාම හොඳින් කියලා තියන්නේ මේ සතිය ඉවර වෙන්න කලින් පෙන් එක මගේ ළඟ තියන්න ඕනේ තේරුණාද උඹලට බය වෙන්න එපා ලොක්කා කොමාරි උපරට්ටියක් දාලා පෙන් එක හොයලා දෙන්න ලොක්කා කිසි දෙයකට බය වෙන්න එපා අපි ඉන්නවනේ ඔව් ඔව් උඹලා ඉන්නවා තමයි උඹලා එකක් හොඳට මතක තියාගනින්න ඒ පෙන් එක මගේ ජීවිතයට සමානයි තේරුණාද මගේ ජීවිතේ වගේ තමයි මේ පෙන් එක ඒ පෙන් එක වෙන එකෙක්ගේ අතට ගිහිල්ලා අපි කරපු හැම දෙයක්ම එළියට දැම්මොත් ඉතින් උඹලා මට ආයේ ඉතින් හැම එකාටම කෙලවෙනවා රාජු ඒකයි මම කියන්නේ ඒකයි මම කියන්නේ පෙන් එක හොයපල්ලා කියලා ඵලයන් ලබන් දැන්වත් හොයපල්ලා හෙලෝ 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 ඇහෙන්නේ ආ ගියපන් සක්කලේ ආ දැන් ඇහෙනවා මොකද්ද ඔව් ඔව් පුල්බසත් එක්ක ඉන්නේ ඇයි මොකද්ද කේස් එක අම්මරුරු සිරාවටම එල මාකට් එක පීරලා හරි හොයපල්ලා අපිත් බහින්න ඔය පැත්තට හරි උපුල් ලොක්කට කිව්ව ඔතෙන්ට ආවා මාකට් එක කඩ කුඩු කරලාලි හොයපන් අපේ උපුල් ලොක්කටේ පෙන් එකම ලෝණි හරි එල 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 බංජා එල අය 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 රාජු මොකද්ද වෙලා තියෙන්නේ පෙන් එක හම්බෙලාද බං පෙන් එක හම්බෙලාද පෙන් එක හම්බුණා වගේ තමයි ලොක්කා අර අපි එදා මැරුවේ අන්න ඕක මාකට් එක ඇතුළට ගිහිල්ලා මොකද්ද පාර්සලයක් අර කැරට් අස්සකට ගහලා ඇවිල්ලා මාකට් එකේ අපේ සක්වල CCTV කැමරා වලින් බලලා තියෙන්නේ මේ ඊට පස්සේ ඌ එළියට එද්දී ඒ පාර්සලේ නැතුව තමයි ඇවිල්ලා තියෙන්නේ මූ අනිවාර්යෙන් මාකට් එකේ කැරට් අස්සේ තමයි ඒක ගහලා තියෙන්නේ අපි ලොක්කා බලන්න ඕනි මාකට් එකේ ඉඳලා කොයි කඩවලටද කැරට් අරන් ගිහිල්ලා තියෙන්නේ කියලා අන්න ඒ හැම කඩයක්ම සර්ච් කරොත් අපිට ඒ පාර්සල හොයාගන්න පුළුවන් ලොක්කා පලයල්ලා රාජු පලයන් මාකට් එකේ කඩ කුඩු කරලා නැමේ මාකට් එකේ ඉන්නේ උන් මරලා හැරි මට මේ සතිය වෙනකොට පෙන්නේ කොණි එච්චර වෙන්න ඕනි පලයල්ලා දැන් මාකට් එකේ කුඩු කරලා හොයපන් ඒ පෙන් එක දෙන්න දෙක ඔලු කඩ කුඩු වෙන්න තියපන් හොඳින් අහපන් මේ වගේ මේ පාර්සලයක් දැක්කද කියලා අහපන් තව දෙයක් ගියපන් ඒ පාර්සලේ හොලා දෙන එකට රුපියල් ලක්ෂයක් දෙනවා කිව්වා ගියපන් මම එහෙම කියලා හොයපන් අපිට ඔය අපේ වැඩවලට සහයෝගයක් දක්වන්න නැති උන් ඉන්නව නේද එදාලා උඹලටත් ගැහුවා කිව් එකෙක් අන්න ඒ වගේ ඔය ලොකු චන්නි සෙට් උනොත් මගේ පිස්ටල් එකක් තරම්පලයා තියපන් උන්ගේ ඔලු කට කුඩු වෙන්න උඹලා කිසි දෙයකට බය වෙන්න එපා මිනි මරලා හරි කඩ කුඩු කරලා හරි මට මගේ පෙන් එක ගෙනත් දීපන් රාජු අපි බලා ගන්නම්කො ලොක්කා දැනනපත් අපි සක්කලෑම මාකට් එක පිරන්න පටන් ගන්න ඇති එදා අපිට අර ඇරියස් එක දාපු පොරත්තද එයිනේ ඕක කට ගාගෙන ආවොත් ලොක්කා අද ඕකගේ අවසානේ තියනවා ඉතින් ඔලු කට කුඩු වෙන්න ටේන් ටේන් ගාලා හරි දැන් උඹලා දෙන්න පලයන් මම්මගේ සුද්ධි බබත් එක පොඩ්ඩක් ෂොපින් පැත්තට ගිහින් එන්න උඹලා පලයන්කෝ මොකක් හරි නිවුස් එකක් තිබ්බ ගමන් මට ඩබල් එකේ කෝල් එකක් ගහපන් රාජු අර මැරුණ එකගේ ෆොටෝ එකක් උඹගේ ෆෝන් එකට දාගෙන පලයන් ඔය මාකට් එකේ අඳුරට ගිහිල්ලා මූව දැකලා තියෙනවද කියලා අහපන් එතකොට මාකට් එකේ උන්ට මීටර්නේ මූ කොයි පැත්තට දාවේ කියලා එතකොට උන් කියයි උ කොහෙට දාවේ කියලා ඒ ආපු පැත්තත් පොඩ්ඩක් සර්ච් කරලා බලපන් හරිද එහෙනම් මං ගැපුණා උඹලත් පලයන් එන හරි උපුල් ලොක්කා එකෙම්ම රාජු අයියා එහෙනම් යමු නේද එලවල කරට් ගෝවා තක්කාලි එලවල කරට් ගෝවා තක්කාලි කොමඩු එලවල අඩේ මේ අපේ රාජු මල්ලි සක්කලෑ මල්ලිනේ මොනාද මල්ලි බැලුවේ එලවලුද ගන්ට මල්ලිලාට ඕනි දැක් තියෙනවා නම් ගන්ට මල්ලේ අඩෝ තෝ මට කියලා මරෝ ගන්ටපා කනවා තෝ කියපන් උඹ කාටද කැරට් අන්තිමේට දුන්නේ ගිය සතියේ කාටද උඹ කැරට් දුන්නේ මේ මාකට් එකේ ඉක්මනට කියපන් මරුන් කන්නතු කියපන් යකෝ අඩේ මල්ලි මම මාකට් එකෙන් කැරට් ගෙනල්ලා මේ කඩවල් හැම එකටම දෙනවා අඩේ ගිය සතියේ ඉතින් කට්ටිය අරගෙන ගියා මේ ළඟපාල කඩවල් වල කට්ටිය තමයි අරගෙන ගියේ හැබැයි අර සුසිලක්කනම් හැමදාම මගෙන් විතරයි ගන්නෙ එයාට මං හැමදාම කැරට් මේ එක බකට් එකක් අයින් කරලා තියෙනවා එයා මගෙන් හැමදාම ගන්නවා එයා තමයි ගිය සතිය අන්තිමේට අරන් ගියේ එයාගේ පුතා ඇවිල්ලා ආ රාජු අයියා ඒ කියන්නේ අරු එදා අපිට පාට් එක දැම්මේ අන්න උන්ගේ කඩේට තමයි අන්තිම කැරට් එක ටික අරන් ගිහලා තියෙන්නේ උල්ලංග තමයි අපි හොයන පාර්සලයක් දේනම් ගිල්ල කුඩු කළා දාලා එමුද කඩේ මොකද කියන්නේ
කියපා සක්කොලයා කිව්ව එක ඇත්තද උන් දරංගියේ ඒ සුසිලක්කගේ පුතා දරංගියේ සුසිලක්කද කියපා කියපා යකෝ කියපා ඔව් ඔව් මල්ලි ගිය සතියේ කැරට් මේ බකට් එක අරංගියේ එයාලා තමයි වෙන කවුරුත් ගන්නව නැහැ එයාලා තමයි අරංගියේ මේ දවස්වල කැරට් අඩුින්ද එයාලා මගෙන් හැමදාම ගන්නින්ද මං එයාලට වෙනම එකක් ගෙනාවා එයාලා තමයි අරංගියේ හරි උඹ ඇත්තම කිව්වේ හැබැයි නාගියා උඹ බොරු කියලා අහුවෙන්ට නම් එපා අපි දන්නවනේ කාගේ මිනිස්සුද කියලා සක්වලයා ඩබල් එක යමන් සුසිලක්කගේ කඩේ පැත්තට ගිහිල්ලා ඉවරයක් කරලා දාමු අඩේ දැන් හවස් වෙලා ඉතින්නේ කඩේ පහල ඇත්තේ යමංගෝ ගෙදෙට්ට උගේ පුතණ්ඩියත් ඇතිනේ මට තූත් එක පොඩි ඇරියස් එකක් තියෙනවා ඒක නම් බලාගමු යමංගෝ සක්කලයා නාකියා උඹ පැනලා යන්න නම් හිතන්න බා බොරු කියලා හෙට උදේ වෙද්දි උඹට ඉතින් මේ ලෝකේ දකින්න බැරි වෙන්න වැඩ සරස්ස ගන්න එපා අපි හොඳර හොඳයි නරක ඩීටත් වඩා හොඳයි තේරුණාද නෑ නෑ මල්ලියා නෑ නෑ මල්ලියා ඇත්තමයි ඇත්තමයි සත්‍යමයි කිව්වේ සුසිලක්කගේ පුතා සඳුන් මල්ලි තමයි අරන් ගියේ අප්පා මගේ බෙල්ල මුන්නන් අමු තිරිසන්න දැන් හොඳ ගුටියක් කාලා වරෙන්කෝ සඳුන් මල්ලිගෙන් උන්ට ගහලා මදි මුන්ට මෝඩයෝ සඳුන් පුතා මේ දවස් ටිකේ හරිම අමු තිරිදෙන හැදිරෙන්නේ ඉස්සර මේ ලැප්ටොප් එක අල්ලපුවන් නැති කොල්ලා මේ දවස්වල ලැප්ටොප් එක දිහා බලාගෙන මොනවද හිතනවා මම දන්නේ නැහැ නෝ ඒ කම්පියුටර් ගැන වැඩ අප්පා අදත් මේ රෑට රෑවලා කූරා පුතත් එක්ක කොහෙ ගියාද දන්නේ නැහැ හෙට උදේ එනවා කිව්වේ මෙහෙම පුතා ගෙදරින් පිට කවදාවත් ඉඳලත් නැහනේ මට නම් මොනවද කරන්න කියලා තේරෙන්නේ නැහැ පුතා දැන් නම් ඈ ආ සුසිලක්කේ කොයාගේ මහලොකු පුතණ්ඩියා කොහෙ එන්න කියන්නකෝ අනේ මේ රාජමල්ලි සක්කල මල්ලිනේ මොකද මල්ලි අය අනේ මල්ලියේ මයි පුතත් එක්ක ප්‍රශ්නයක් ඇති කරගන්න එපා. එදා ඉතින් එහෙම දෙයක් වුණා තමයි. ඒවා දැන් පුතත් අමතක කරලා දාලා ඉන්නේ. ඇයි ඇයි රාජමල්ලි පුතාව හොයන්නේ? මේ සුසිලක්කේ උඹලා නේද අර මාකට් එකේ එකාගෙන් කැරට් ගන්නේ? අන්න ඒ කැරට් ගෙනාපු බකට් එක ඇතුලේ අපේ උපුල් බොසාගේ වටිනා කියන පෙන්නකක් තිබිලා තියෙනවා. පුතාට එන්න කියන්න. ඒක හොඳේ ඉතින් දෙන්න කියන්න. නැත්තම් ඉතින් අපේ මැරුම් ගන්න තමයි වෙන්නේ. හොඳට හොඳයි නරකට ඊටත් වඩා හොඳයි දන්නවනේ ඉතින් සුසිලක් ඔය අපි ගැන අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ ඔව් ඔව් මල්ලියේ අපි ඒ අයගෙන් තමයි කැරට් ගන්නෙ එදා ඉතින් කැරට් බකට් එක ගෙනාව තමයි ඒත් ඒකේම කිසිම දෙයක් තිබ්බේ නෑ කැරට් විතරමයි තිබ්බේ ඒව ඔක්කොම කඩේට දැම්මා කැරට් විතරයි තිබ්බේ මල්ලියේ හා මේ තියන්නේ ලැප් එකට පෙන්නෙක්කුත් ගහගෙනම හරි හරි කෝ දැන් පුතා එන්න කියන්නකෝ අනේ මල්ලියේ පුතා මේ ආලෝක් එක්ක යාලේ ගෙදර යනවා කියලා ගියා. හෙට උදේ එනවා කිව්වේ. මම වෙන කිසි දෙයක් දන්නේ නැහැ මල්ලියේ. රාජු අයියා, මේක වෙන්න ඇති අපේ ලොක්කගේ පෙන්නක. මුගේ ලැප්ටොප් එක පිටින් මරයි යන්. ලැප්ටොප් එකයි පෙන්නකයි ඕන්නම්. අපේ උපුල් බසා වැරිලා ඌට හම්බෙන්න කියමු. එහෙම හොඳයි නේද රාජු අයියා? අනේ මල්ලියේ, ඕකෙන් තමයි පුතා එක එක වැඩ කරන්නේ. ඕක දරයි යන්න එපා මල්ලියේ. පුතා හෙට උදේ ආපුවාම මම ඕකත් අරන් උපුල් මාත්‍යා ළඟට එන්න කියන්න. අනේ මල්ලියේ ඕක දැන් අරයි යන්න එපා. පුතාගේ වැදගත් මොනවාරි තියනවද දන්නෙත් නෑනේ. අනේ අනේ මේ සුසිලා කඩවාපන්. සක්කොලයා මේ පෙන් එකයි ලැප් එකයි ගනි. මේ කුපුල් බසාට ගිහින් දෙමු. ඔබට මතකයිනේ කිව් එක? මේ ලැප් එකයි පෙන් එකයි පුතාට ඕනනම් අපි උපුල් බසාව ඇවිල්ලා හම්බෙන්න කියපන්. යමන් බන් සක්කොලයා යන්න. මේ ගෑණිගේ කතාව ආයිටියොත් අපිට වැඩක් කරගන්න වෙන්නේ නෑ. උඹගේ පුතත් එක්කත් මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒකත් මං විසඳගන්නම්කෝ. ඔව් මට තුත් එක ප්‍රශ්නයක් තියෙනවා. ඕක එදා ටවුන් එකේම මට ගැව්වා. අර කෙල්ලොත් බලන්න හිටියා. අපේ තත්ත්වය එම් පිටින්ම ගියා. මාත් බලා ගන්නම්කෝ. ඌ දන්නේ නැමේ සක්වලා ගැන. සුසිලක්කේ. අනේ බුදු මල්ලියේ මගේ පුතා අහිංසකයා. මල්ලිලා මගේ පුතත් එක්ක පැටලෙන්න යන්න එපා. මං පුතාටත් කියන්න. අනේ මල්ලියේ ඕක කරන්න එපා මල්ලියේ. කෝරා උඹ ඔක්කොම බඩුරේ ගත්ත නේද? කැමරා බඩු අනම්මනම් ඔක්කොම ගත්තනේ. මොකුත් අමතක කරේ නෑනේ. නෑ නෑ බන් සඳුනා. මොකුත් අමතක කරේ නෑ. ඔක්කොම ගත්තා. අඩේ බම් මම් බයයි බං. අර උක්කුන් සීයා කිව්වාගේ මෝල් මං ඉදීද බං. කෝරා උඹ බය නොවී ඉඳහංකෝ. උක්කුන් සීයා අපිට ආරක්ෂාව කරලානේ තියෙන්නේ. ඔය අන්තරේ තියනකන් හොල්මනට අපිට මොකුත් කරන්න බෑ කිව්වනේ. උඹ බය නොවී ඉඳහංකෝ. ඇතුළට ගියා මචං. අර ෆයිල් ටික හොයාගත්තා. මුන් ගැන කරපු දේවල් අනම්මනා ඔක්කොම ගැන කිව්වා වීඩියෝ එකක් දැම්මා.
අරිද ඊට පස්සේ වීඩියෝ එකට මූ කරපු අර ජරා වැඩ වල වීඩියෝ ටිකක් ඇඩ් කරලා එහෙම පෝස්ට් කරමු එතකොට බං අය උඹගේ views එනවනේ සට සට ගාද්දි උඹගේ එතකොට FB channel page එකේ YouTube channel එකේ TikTok page එකේ උඹගේ දාලා දාමු එතකොට ඔක්කොම බලනවනේ එතකොට රටේ ඔක්කොම දැනගන්නා අනිවාර්යෙන්ම එතකොට ඌ අල්ලන එක අල්ලනවා ඒකයි plan එක තේරුණාද ඊට පස්සේ අපි හැමීට වෙන දවසක ගිහිල්ලා සල්ලිටිගේ ගමු සල්ලිටිගේ තියෙන තැන දන්නේ අපි විතරනේ බා අපි දෙන්න විතරනේ ඒක හින්දා ෂේප් එකේ ගිහිල්ලා සල්ලිටිගේ අපි වෙන දවසේ ගිහිල්ලා සල්ලිටිගේ ගමු හරිද හරි හරි යමංකෝ අඩේ සල්ලිටිගේ ගන්න පුළුවන් වුණා නම් ගොඩේ ගොඩ ඒ උඹ කිව්ව වගේම ඒ ගෙදර හැම බිට්ටියක්ම සල්ලි වලින්ද දන්නේ නේද බා හදලා තියෙන්නේ අපි දැන් ගිහිල්ලා එක බිට්ටියක් පොඩ්ඩක් පළදු කරලා බලමු සල්ලි තිබ්බොත් ගොඩනේ බා ඔව් ඔව් බා උඹ බය නොවී වරෙන් කො මගෙත් එක්ක සපෝට් එකට අපි සුපිරි ගේමක් ගහමු මේ වැඩේ කරා කියන්නේ කුරා අපි දෙන්න ඉතින් කෝටි ප්‍රකෝටිපතිය වෙනවා ඒකයි කියන්නේ දැන් අල්ලගනින්කෝ ටග් ගාලා යමන් අපිට උක්කුන් 100 කිව්වනේ 10 වෙද්දි ගේ ඇතුළට ගිහිල්ලා පාන්දර දෙකට කලින් එළියට එන්න කියලා වරෙන්කෝ ටග් ගාලා යමන් රවන් බලපන් ඔය බෙන්න එකේ අපි හොයන ඔක්කොම තියනවද කියලා ඉක්බඩ බලපන් රවන් උඹ දන්න ඕනි උඩර වැටියක් දාලා හොයපන් උඹ හොඳට ඔය ලැප් අනම්මන හැක්සින් දන්නවනේ ඉක්මනට බලපන් දෙයියා උපුලොක්ක මේ පෙන්න එක මෙහෙම තිබ්බට හෙන කේස් පෙන්න එකක් මේක හදිස්සියවත් ලැප් එකෙන් ගැලවුවොත් ඉතින් අය පෙන්න එක කවදාවත් පෙන්වන්නේ නැහැ මේ පෙන්න එකේ තියෙන්නේ අමුතු වෛරස් එකක් ඒ වෛරස් එකට පුළුවන් අපේ ඕනි සොෆ්ට්වෙයා එකක් හැක් කරන්න. ඒ විතරක් නෙවෙයි අපේ ෆෝන් උනත් හැක් කරන්න පුළුවන්. මේ පෙන් එකේ කලින් තිබිලා තියෙනවා ස්ටෝරේජ් ෆුල් රෙන්ඩම් වීඩියෝස්. ඒත් දැන් එක වීඩියෝයක්වත් නැහැ. හැබැයි ඒ වීඩියෝ එකේ ඉස්සරහට වැටිලා තියෙන එක නම් පෙන්නවා. ඒත් වීඩියෝ එක ඕපන් කරද්දී එරර් එකක් එනවා. ඒ වීඩියෝ කවදාවත් අය ඕපන් කරන්න බෑ. හදිසියේවත් මේ ලැප් එකෙන් මේ පෙන් එක ගැලවුවොත් මේ ලැප් එක ඉතින් ඩිසේබල් වෙලා යනවා. ලොක්කා හැබැයි එක ෆොටෝ දෙකක් තියෙනවා ඒක පරණ ගෙදරක ෆොටෝ දෙකක් ඒත් ඒ ගේ හොයාගන්නේ කොහමද ඒ ෆොටෝ දෙකේ මට නැර ලොක්කා ලොක්කෝ යන්නේ අර වීඩියෝස් ටිකනේ නැ නැරවන් ඒ ගෙදර තමයි අපි ඕන හැම දෙයක්ම තියෙන්නේ අර ෆයිල් ටිකේ ඉඳලා අර මහා ධනස්කන්ධේ තියෙන ඒ ගෙදර අපි ඒ ගෙදර තියෙන දේ හොයාගන්න ඕනි රාවන් කොහමරි හොයපන් ඒ ගෙදර කොහෙද තියෙන්නේ කියලා ඒ ගෙදර තමයි අපේ ගැලවුම තියෙන්නේ අපේ ගැලවුම් කාර්යයේ ගෙදර බං ඒ ගෙදර තමයි අර ෆයිල් අනම්මනම් ඔක්කොම තියෙන්නේ හොයපන් හොයපන් රාවන් හොයපන් ආ ලොක්කා ඕමින්ද මෙන්න ඒ ගෙදර ලාවට අර පිටියේ ගාලා තිබ්බ සටහනක් තියෙනවා ඒක හැබැයි බොඳ වෙලා පේන්නේ හැබැයි ලොක්කා ඒ ගෙදර නම ගිරාකන්ද වලව්ව ගිරාකන්ද වලව්ව කියලා තමයි තියෙන්නේ ෆොටෝ එකේ පේන්නේ රාජු උඹලා කිව්ව නේද සුසිලක්කගේ පුතා ගෙදර හිටියේ නැහැ කොහෙද ගිහිල්ලා කියලා හරි හරි එහෙනම් ඌ මේ ගිරාකන්ද බලවුවට යන්නත් ඇත්ද රාවන් ඉක්මනට ට්‍රැකින් කරපන් ඉක්මනට ට්‍රැකින් කරලා හොයාගනින් ওই ගිරාකන්ද බලවුව කොහෙද තියෙන්නේ කියලා අපි දැන් මෙතෙන්ට යන්න ඕනි අරුන් එතෙන්ට යන්න කලින් අපි එතෙන්ට යන්න ඕනි රාජු අපේ ඉන්න කොල්ල ඔක්කොම එක්කම බලයන් අරුන් දෙන්නව මරලා ඉක්මනට අපි ෆයිල් ටික ගන්න ඕනි නැත්තම් මුන් අපි ෆයිල් ටික ඔක්කොම එළියට දැම්මොත් අපි ඉවරයි රාජු ඉක්මන් කරපන් රාජු हेलो बाबू कोई दिन ने अबे कॉलो सेट का ओक्को मिन्ना नहीं थे मानता हूँ विनाडी देखा तूने किंग उम्र आटा लोकेशन ने क्यों ना ये लोकेशन ने के टापे कॉलो ओक्को में अंडो नहीं अरे आप ही औचित्र दवा से हुआ सीन ने काम बुना इतना तमाई मैं तू आपको ओक्को में दागा ना पाले हो कॉलो देने किन्ना उन दिन ना मरला दान नो नहीं ඔව් විනාඩි පහක් දීපන් ලොකේෂන් එක දාන්න. ඔව් රාවන් දැන් මෙතන හැක් කරන ගමන් ඉන්නේ. ඌ ලොකේෂන් එක හොයපු ගමන් මගේ එකට දායි. මයිදස් සෙනිකුමට WhatsApp දාන්න ලොකේෂන් එක. ඔව් පොඩ්ඩක් හිතවංකෝ. උපුල්ලොක්කා මට විනාඩි 20ක් දෙන්න. මං ටග් ගාලා ට්‍රැකින් කළා. හරියටම ওই ගිරාකන්ද වලව්ව කොහෙද තියෙන කියලා හොයාගන්න. මට පොඩි වෙලාවක් දෙන්න. ඔහොමින්ද උපුල්ලොක්කා. අනේ මොකද මේ මගේ සුදු මාත්තර තරහ කිල්ලා. ඔම තරහ ගන්න එපා මගේ රත්තරනේ. ඔයා ඉක්මනට වයසට යයි. ඔය ලස්සන මූණ කැත වෙයි. ඔයා විතරේ මට ඉන්නේ බබෝ. අනේ මගේ සුද්ධියේ මගේ ඔළුව ගිනි අරගෙන තියෙන්නේ. පොඩ්ඩක් බහින්න මගේ දෙයියෝ පොඩ්ඩක් බහින්න. මම මේ වැඩේ ඉවර කරලා ඇවිල්ලා ඔයත් එක්ක ඉන්නම්. අනේ මට පොඩි වෙලාවක් දෙන්න සුද්ධියේ. රාවන් ඉක්මන් කරලා හොයපංගෝ. අරුන් දෙන විවරයක් කරන්න. මට උන් එක පොඩි ඇරියස් එක්ක තියනවා බං.
අයියෝ සක්වලයා උඹ දන්න දෙන්නේ කටවන් ඉදපන් මේ වැඩේ කරනකම් මෝඩ එක්ක කෑ ගන්න ගෝතයා හැබැයි ඔයා මේ වැඩේ කරලා ආපුවාම මාව දාලා යන්න කොහෙවත් බෑ තේරුණාද අද මං ඔයාව සර්ප්‍රයිස් කරනවා වෙනස්ම විදිහකට සඳුනා අපි දැන් මේ ගෙදර ඇතුළට යන්න ඕනින්ද බං බලපංගෝ මේ ගෙදර තියෙන මුස්පෙන්තු පාට අඩේ බය බෑ බං සඳුනා ඒක නම් ඇත්ත බං කුරා මටත් ඉතින් දැක්කට පස්සේ බය නම් හිතෙනවා ඒත් මොනවා කරන්නද බං අපි මේ දේ කරමු මෙච්චර කට්ටක් කාගෙන ආපු එකේ මේක ඇතුළට ගිහිල්ලා අර ෆයිල් ටික හොයාගෙන වීඩියෝ එකක් කරලා ටග් ගාලා දාමු මේ වරෙන්කෝ ඇතුළට යම අපිට ඔක්කුන් සියා කිව්වනේ මේ අන්තරේ දාලා තියෙන ඉඳ හොල්මන්ට අපිට මුකුත් කරන්න බෑ කියලා උඹ බය නොයි වරෙන්කෝ වරෙන් බං කුරා උඹ බය වුණොත් මටත් බය හිතෙනවා බං අඩෝ ඉතින් බය නොවි ඉන්න පුළුවන්ද බං අපෝ හරි හරි යමංගෝ මං කැමරා බඩු ටික ඔක්කොම දාගෙන එන්නම් සටස් දාලා වීඩියෝ එකක් කරා ආවා අඩෝ සල්ලිත් තියෙනවනේ අද සල්ලි ගන්න නැද්ද බං අපි නෑ නෑ අද සල්ලි ගන්න නෑ අපි අද මේ වැඩේ කරලා ෂේප් එක එළියට එමු තේරුණාද ඊට පස්සේ අපි සල්ලි ගමු හරිද කවුද මං මේ රැවෙලා කෝල් ගන්නේ පොඩ්ඩක් ඉර බං කූරේ ආ හෙලෝ ඔව්වම කියන්නේ මම මේ කෝරලා ගෙදර ඉන්නේ මොකක්ද අම්මා උපුල්ගේ සෙට් එකක් ඇවිල්ලා රාජි අර මං එදා ගහපු එක ඇවිල්ලා ලැප්ටොප් එක අරන් ගියා දැන් දරන්ගේ ආ නෑ නෑ ඒ ලැප්ටොප් එක නෑ වැදගත් මුකුත් තිබ්බේ නෑ ආ උන්ගේ ආ හරි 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 මේ මං හෙට උදේ එන්නම්කෝ නෑ නෑ මොකුත් ප්‍රශ්නයක් නෑ අම්මා අම්මා බය වෙන්න නැති ඉන්නකෝ හරි මං හෙට උදේ එන්න හරි අම්මා තියෙනවා මොකද්ද ලැප්ටොප් එකේ වුණනම් උපුල් ළඟට එන්න කිව්වා නා හරි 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 බලමුකෝ හරි හරි අම්මා තියෙනවා මාර සීන් එකනේ කූර වෙලා තියෙන්නේ අරුන් ඇවිල්ලා ලැප් එකයි පෙන් එකයි අරන් ගිහලා බං අඩෝ පෙන් එකේ තිබ්බ වීඩියෝස් ටික නම් මං ෆෝන් එකට දාගත්තා පෙන් එකේ හැබැයි මේ ගෙදර ෆොටෝස් දෙක විතරක් තිබ්බා අනිත් මොකුත් නැති තිබ්බේ නෑ මේ උන් අනිවාර්යෙන් මේ ෆොටෝස් දෙක බලාගෙන කොහමරි මේ ගෙදර තැන තියෙන තැන හොයාගෙන මෙතෙන් දෙයි උන් එන්න කලින් ඉක්මනට වරෙන්කෝ අපි වැඩේ කරමු උන් දන්නේ නැහැනේ මේ ගෙදර මේ වගේ හොල්මන් සීන් නැක් තියනවා කියලා අනිවාර්යෙන් උන් ගෙදරට ආව කියන්නේ හොල්මන උන් ඉවරයක් කරනවා උන් අනික ආරක්ෂාව මොකුත් නැතුවනේ ඉන්නේ බා වෙලාවට අපි උක්කුන් සීයා හම්බෙන්න ගියා නැත්නම් අපි දෙන්නත් මෝඩේ වගේ මේ ගෙදරට එකපාරම යනවනේ මේ වැඩි කතා වොන් නැ වරෙන් ගන්න ගිය ඇතුළට උන්ට විතරක් නෙවෙයි මේ අන්තරේ තිබ්බ කියලා හොල්මන අපිට කරදරයක් කරන්න නැතුව ඉඳීද බං මට නම් ජීවර නෑ බං අපෝ කුරා අපිට වැඩි ඔන්න බොයිස් අපේ ගේමින් රූම් චැනල් එකේ ප්‍රශ්නයක් ඉඳා ඒ චැනල් එකේ වීඩියෝ දාන්න වෙන්නේ නෑ යාළුවනේ මගේ යාළුවෝ හැමෝම අපේ අලුත්ම චැනල් එක ගේමින් හවුස් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න ඔන්න යාළුවනේ අලුත්ම වීඩියෝ එක දාලා තිනවා දැම්ම ගිහිල්ලා බලන්න මේ වීඩියෝ එකේ කමෙන්ට් බොක්ස් එකේ මම මේ වීඩියෝ එකේ ලින්ක් එක පින් කරලා ඇති මගේ යාළුවෝ හැමෝම ගිහිල්ලා මේ වීඩියෝ එක බලලා චැනල් එක අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න මේ චැනල් එකේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 10,000 වුණකම මේ චැනල් එකේ ඉන්න හැම යාළුවෙක්ටම අපි gift දෙන්න බලාපොරොත්තු වෙනවා ෆෝන් කාඩ් තව තව gift දෙන්න බලාපොරොත්තු වෙනින්න ඒකින්ද මගේ යාළුවෝ හැමෝම ගිහිල්ලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලොකු සපෝට් එකක් ඕනි අපේ කාටුන් රූම් එකේ ඉන්න යාළුවෝන්ගේ ලොකුම ලොකු සපෝට් එකක් ඕනි මේ චැනල් එක ගොඩ දාගන්න කුරා ඔයාලා මොනවද කියන්න තියෙනවද ඔව් යාළුවනේ සඳුරා කිව්ව විදියටම මේ channel එකට support එකක් දෙන්න අපේ cartoon room එකේ video බලන යාළුවෝ හැමෝම ගිහිල්ලා මේ channel එක සට සට ගාලා subscribe කරලා 10,000 දැන support එක දෙන්න අනිවාර්යෙන්ම ඕනි යාළුවනේ support එක එහෙනම් මේ video එක අනිවාර්යෙන් බලන්න පල්ලා සඳුරා කිව්ව විදියටම comment box එකේ මේ video එකේ link එක pin කරලා ඇති එකෙන් ගිහිල්ලා video එක බලලා comment එකක් දාන්න ඒ විතරක් නෙවෙයි අපේ gaming house අලුත්ම channel එක subscribe කරන්න වෙලාවක් නැහැ මගේ පස්සෙම වරින් අරුන් දැන් ළඟ ළඟම එනවාති මේ ගෙදර හොයාගෙන අපි ඉක්මනටම මේ ගෙදර අර ෆයිල් ටික හොයාගන්න ඕනි වරෙන් කූරා ඉක්මනට ඒ සඳුනා කොයි පැත්තටද මම යන්නේ බලපංගෝ මේ ගෙදර පොට්ට කරුවලයි බ කොහෙන් අර හොල්මන් මද්දේ දන්නේ බං සඳුනා ඇයි බං කූරා ඇයි මොකක්ද උනේ साधुरा
දුවපල්ලා ඔන්න බොයිස් අපේ ගේමින් රූම් චැනල් එකේ ප්‍රශ්නයක් ඉඳා ඒ චැනල් එකේ වීඩියෝ දාන්න වෙන්නේ නැහැ යාළුවනේ මගේ යාළුව හැමෝම අපේ අලුත්ම චැනල් එක ගේමින් හවුස් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න ඔන්න යාළුවනේ අලුත්ම වීඩියෝ එක දාලා තිනවා දැම්ම ගිහිල්ලා බලන්න මේ වීඩියෝ එකේ කමෙන්ට් බොක්ස් එකේ මම මේ වීඩියෝ එකේ ලින්ක් එක පින් කරලා ඇති මගේ යාළුව හැමෝම ගිහිල්ලා මේ වීඩියෝ එක බලලා චැනල් එක අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න මේ චැනල් එකේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 10,000 වුණ ගමන් මේ චැනල් එකේ ඉන්න හැම යාළුවටම අපි gift දෙන්න බලාපොරොත්තු වෙනවා ෆෝන් කාඩ් තව තව gift දෙන්න බලාපොරොත්තු වෙන ඉන්න ඒකින්ද මගේ යාළුවෝ හැමෝම ගිහිල්ලා චැනල් එක subscribe කරලා ලොකු support එකක් ඕනි අපේ කාටුන් රූම් එකේ ඉන්න යාළුවන්ගේ ලොකුම ලොකු support එකක් ඕනි මේ චැනල් එක ගොඩ දාගන්න කුරා ඔයාලා මොනවද කියන්න තියෙනවද ඔව් යාළුවනේ සඳුනා කිව්ව විදියටම මේ චැනල් එකට support එකක් දෙන්න අපේ කාටුන් රූම් එකේ වීඩියෝ බලන යාළුවෝ හැමෝම ගිහිල්ලා මේ චැනල් එක සටසට ගාලා subscribe කරලා मगे कार्टून रूम गिफ्ट देना।